දන්නේ නැහැ. ඔහු මා හමුවට පැමිණියා. අපි සුවඳ ලෙස කතා බහ කළා. මෑණියනි. අපි විමල ධර්ම සූර්ය රජතුමාට වගේම මායාදුන්නේ කුමාරයාට උඩරට රාජ්‍ය පිළිබඳව අයිතියක් තිබෙනවා. ඔසේනා සම්මත වික්‍රම බාහු පරපුරේ කෙනෙක්. ඔහු රජකම ඉල්ලා අරගෙන තිබුණා. මායාදුන්නේ උත්පල නොලැබීම ගැන කලබල වී සිටින්නේ. යාවායේ සිදු නොවීම ඕකට අපහාසයක් ලෙස යොමු කරනවා.